Hello guys, ඔන්න ඉතින් අද අපි ප්ලේ කරන්න යන්නේ මේ මොකද්ද? මේ මොනවද ගයිස්? අපිට නිදානයක් හම්බ වෙනවා වගේ. නිදානයක් නෙවෙයි. ඒ මුල් ගැනත් තියෙනවා ඒ නේද? අනේ මං වරෙන්කෝ ඉක්මනට. ඔන්න. හරි කස්ටම් එක අම්මට හුඩු එක්කෙනානේ බං ඉන්නේ. හරි ගැම්මක් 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 ගැම්ම ගැම්ම ගැම්ම. Kelly on standby. ආ ස්ටෑන්ඩ් බයි ගහුවා මේකද. හරි. අනේ සෝරි ගයිස්. මේ 5 2 3 4 වෙනවා. අපිට පොඩි කියන්නේ තුවක්කුවක් කපන්න. බැටල් බූමියා. Royale. Battlefield style. දැන් මේකෙන් පනින්න ඕනේ. පැන්න පැන්න. ඔන්න දැන් පැන්න ගයිස්. ගයිස් ඔයගොල්ලෝ කියන්නේ මෙතන ලෑන්ඩ් කරන්න හොඳ තැනක්. කොහෙද අපි ලෑන්ඩ් කරන්නේ? ඔයගොල්ලෝ හොඳ තැනක් කියන්න. මෙන්න මෙතන වගේ. මෙන්න මේ හරිය වගේ හොඳ නේද ගයිස්? මෙන්න මෙතන වගේ බිල්ඩින් එකක් උඩ ලෑන්ඩ් කරගත්තාම අපිට ලේසි. මෙන්න මේ බිල්ඩින් එකක් උඩ මෙන්න මේක වුණොත් පුළුවන්. මට හුදු රතු උන් තුන් දෙනෙක් ඉන්නේ මෙතන. යමන් යමන් ඉක්මනට දුවපන් දුවපන්. අඩේ මෙව්ව වැඩක් නෑ බං. මේ තුවක්කුව මොනවද අපිට? එන්න තියෙන සුපිරි තුවක්කු ටිකක්. Crouch to hide your location from the මෙතනත් enemy. එකක් තියෙනවනේ. මොකද්ද ඒ? අඩෝ වෙඩි තියාගන්න සද්දයක් එහෙම මේ මොකද්ද? හරි හරි. What is this? මෙන්න මේක ගමු. A glue wall අඩෝ can අඩෝ protect අඩෝ අඩෝ you. බලු වැඩ කරන්න එපා. මේ පැත්තෙන් ඇවිල්ලා තියන්න උඹ කවුද යකෝ මට? ඔය කවුද සුට්ටිගේ පුතෝ? ඔය ලොකු නෑ බල්ලෝ. ඔය ලොකු නෑ Need යකෝ. cover now to stay safe. First strike. ආ අන්තිමට හෙඩ්ෂොට් දුන්නේ. එන්න ගනින්. මොකෙද්ද මන් දන්නේ? හාල් පාරුවා. කාර් එක නැද්ද මේ හරි? Low on health. මෙන්න මෙතන Heal yourself up. ඔඩ ඔතන ඉන්නවද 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 ඉන්නවද? තියපන් මුත්තෝ තියපන්. තියාගෙන පලයන්. තියපන් යකෝ හෙඩ්ෂොට් එකක් තියපන් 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 හෙඩ්ෂොට්. Kill. හරි ගයිස් මොකද්ද ගන්න තුවක්කුව? මෙතන නම් හොඳ තුවක්කු නෑ ගයිස්. මෙන්න මේ කාර් එක අරගෙන අපි උඩට යමු. You'll find all types of drive drive vehicles on drive the map. පලයන් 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 Hop in ඉක්මනට to move පලයන් පලයන්. faster or even knock away your අඩෝ enemies. මේකෙන් හෙන හේකින් යන්න බෑ යකෝ. ඔන්න හැප්පුණා හැප්පුණා. අඩේ පිටිපස්සට පලයන් පිටිපස්සට පිටිපස්සට මෙන්න ඊට හැරියා. දැන් පලයන්කෝ ඉතින් බල බල ඉන්න ගොන් හරක් හැත්ත. Vehicle is දැන් about to උඩින් යන්න වෙනවා explode. Get guys. away auto from it. Pilot නැද්ද මේකේ? ඔටෝ පයිලට් හරි හරි. දැන් අපිට තියෙන්නේ මෙහෙම මෙව කරගන්න විතරයි. හැරවෙනවා නෑ නේ. හරවන්න ඔන්න ඔහොම තමයි තියෙන්නේ මං හිතන්නේ. බහින්නත් වෙන අවස්ථාවල් තියෙනවද කොහෙද අපිට? මොන හරියද අපේ හතුර වෙන්නේ? මෙන්න මේ හරිය මගේ වාහනේ නවත්ත ගන්නවද? ඔන්න අතනත් වාහනයක් තියෙනවා නේද? මොකද්ද ඒ වාහන වර්ගය? මේ එහෙනම් හොඳ හොඳ වාහනයක්. මේ හරියේදී අපි පොඩ්ඩක් වැඩේ වරද්දගමු. ගනින් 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 ගනින්. ගනින් ගනින්. පලයන් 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 get off. ඕක ඉවරයි බං දැන් ඔන්න ඔහෙ තියලා දාමු. මේක ගනින්. ගනින්. Try holding the fire button to keep shooting. දැන් ඕක පුපුරනවා ගයිස්. තව එකක් තියෙනවා. හරි ඒක පිපුරුවා. අඩෝ සේෆ් සෝන් එක නෝ සේෆ් සෝන් එක නෝ. ගනින් මේක. කෝපම් මොකද්ද මේ උඩින් ආවේ? මට යාළුවොත් නෑ ගයිස්. දැන් දුවන්න වෙලාව ඇවිල්ලා. මම මේකේ භාගයක් මේව කරද්දි Let's go find a higher level vest. මේක මෙව්ව කරනවා. අම්මට හුඩු කෙල්ලෙක් බං අපිට ඉන්නේ. අඩෝ සේෆ් සෝන් එක නෝ සේෆ් සෝන් එක නෝ පලයන්කෝ හයියෙන් දුවන එක පලයන් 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 පලයන්. අඩෝ අඩෝ මේ පැත්තෙනුත් එනවා. මොකෙක්වත් නැද්ද? උඩ පැනපන් යකෝ. අඩෝ අඩෝ ඔන්න එකෙක් තිබ්බා එකෙක් තිබ්බා. එන්න මල්ලි අපි ගාවට. පොඩ්ඩක් එන්නකෝ ඔයා. ආතල් එකක් ගන්න. අනේ බං මුන් ආතල් අල්ලන්න එන්නෙත් නෑ. GTA 5 මෙන්න මේක බලමු පොඩ්ඩක්. ඔන්න මොන මොකද්ද බං මේ? මොකද්ද බං මේ? පල්ලෙහා දාපන් ඒක. මේ මොකද්ද ගයිස්? මෙතනින් බිමට වැටෙන්නද? අඩෝ මෙන්න අපේ කලින් වාහන. මේක එක්කත් නෑ. අම්මට හුළු මේක ඇතුලේ බඩු ඇති. What is that? අම්මට හුළු ලෝඩ් වුණා. පැනපන් මේකෙන් පැනපන් පැනපන්. අඩෝ මොකෙක්වත් නෑනේ බං. මුන් බයයිනේ. මෙන්න මේක ගැන. මං ගයිස් මේකේ පාර්ට් 3 එකක් මේ 2 එකක් ගේනවා. ඔයාලට ඒ වීඩියෝ එක මේක වීඩියෝ එක අවසන් වේවි. මේක දිනන්න නම් අපිට හම්බුනේ නම් නෑ මොකද මොන බල්ලෙක්වත් නෑනේ බං ගහගන්න. එතන තියෙන පොඩි ටූල් එකක්. මෙතනත් ටූල් එකක් තියෙනවා. පිහියකුත් තියෙනවා. වෙන මොකුත් නෑනේ. අඩෝ අඩෝ අඩෝ. අම්මට උඩ සුපිරි සුපිරි බඩු තියෙනවා බං. මේ මොකද ඩ්‍රෝන් එකක් නම් තියෙනවා. අපිට දැන් බෝම්බක් තියෙනවා ගයිස්. මේ මොකද්ද? අඩෝ මේ මොකද්ද බං? ආ ග්ලව්ස්. ගයිස් මම මේ වීඩියෝ එක මෙතනින් නවත්තනවා. මොකද මේක දිනන්න අපිට බැරි වෙයි. මොකද මේක මුකුත් නෑ වෙන. එහෙනම් ගයිස් පස්සේ වීඩියෝ එකකදී හම්බෙමු. Goodbye. අනික මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා..